සුදසක් කල හැමදනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CinemaE Editz YouTube channel එකේ තවත් intro design video එකකට. ඉතින් ඔන්න අද ගෙනල්ලා තිනවා Adobe Premiere එකෙන් කොහොමද LiveonSG starting soon එක design කරගන්නේ කියලා. ඉතින් මේක දෙවෙනි episode එක. ඉතින් පළවෙනි episode එක බැලුවේ නැත්තම් දැන් මුඩි YouTube card එක click කරලා බලන්න. ඒ episode එකේදී මම කියලා දුන්නා කොහොමද මෙන්න මේ template එක Photoshop එකෙන් design කරගන්නේ කියලා. ඉතින් අද ටියුටෝරියල් එක බලනවා කියන්නේ ඒ එපිසෝඩ් එක බලන්න නැතුව අනිවාර්යෙන් ඒක බලලා එන්න කියලා කියනවා. මොකද ඒක බලලා ඉන්නේ නැහැ කියන්නේ ඔයාට මේක හදාගන්න බෑ කියන එක එකත් මතක් කරන්න ඕනේ. ඉතින් මේක හදන්න බෑ කියන්නේ අනිවාර්යෙන් මේක මේ ඩිසයින් එක කරනවා නම් ඔයාට ඒ ටෙම්ප්ලේට් එක අවශ්‍ය වෙනවා. ඉතින් එන අපි වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට ගිහිල්ලා බලමු කොහොමද මේක Adobe Premiere සහ Photoshop link කරලා වැඩ කරන්න කියලා. සහ මේකදී අවශ්‍ය වෙන assets, images මේ හැම දෙයක්ම කියන වගේ description එකේ link එකක් දාලා තිනවා උඩ. ඔයාලට පුළුවන් ඒ link එක follow කරලා මේ මම use කරන assets ටික සහ images ටික මේ හැම දෙයක්ම download කරගන්න. ඉතින් ඒක නිසා අපි අපේ tutorial එකට ගිහිල්ලා බලමු කොහොමද මේක Adobe Premiere එකෙන් design කරගන්න කියලා. යමු වීඩියෝ එකට. ඉතින් මම මෙන්න මේ විදිහට Premiere එක open කරගෙන තියෙනවා, project එකක් create කරගෙන තියෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක step by step මේක create කරගන්නේ කියලා. ඉතින් මේකට ඔයාට සිද්ධ වෙනවා වගේ assets ටික. එහෙම නැත්නම් ඔයාගේ template එක මුලින්ම open කරගෙන ඉන්න. මම මේ විදිහට ගිහිල්ලා template එක open කරගන්නවා. right මම මෙන්න මේ template එක මේ විදිහට open කරගන්නවා. මම episode 1 එකේදී කියලා දුන්නා කොහොමද මේක design කරගන්නේ කියලා. බැලුවේ නැත්නම් උඩ YouTube card එක click කරලා බලන්න. ඉතින් මම මෙන්න මේ විදිහට පොඩ්ඩක් extend කරගන්නවා මෙන්න මේ වගේ. තා පොඩ්ඩක් extend කරගන්නවා. විනාඩි 5ක් වගේ එන විදිහට. right මේ විදිහට extend කරගත්තට පස්සේ මම මුලින්ම කරන්නේ extend කරගත්තට පස්සේ මම කරන්නේ ඒක පොඩ්ඩක් උඩ track දෙකකට දාගන්නවා. ඊට පස්සේ මේ උඩ track දෙකකට දාගත්තට පස්සේ මම කරන්නේ නැවතත් import button එක press කරලා අපේ the crew to gaming trail එක මේ විදිහට open කරගන්නවා. right මේ විදිහට open වුණාට පස්සේ මම කරන්නේ මේක double click කරලා කෙලින්ම template එකේ යට තියෙන track එකට මේ විදිහට drag and drop කරනවා. ඊට පස්සේ මම පොඩ්ඩක් මේක resize කරගන්නවා මේ විදිහට. right ඔයාලට බලන්න පුළුවන් ලස්සනට create වෙලා තියෙනවා මේ වෙනකොට. ඉතින් ඊට පස්සේ මම කරන්නේ අනිත් the crew to trail එක මේ විදිහට drag කරගෙන එනවා. ඒකෙත් පොඩ්ඩක් cut වෙන්න ඕන ටික මේ විදිහට හදා ගන්නවා. right on ඔය ටික cut වුණාට පස්සේ මේ ටික play වෙන්න ඕනේ මට. මෙන්න මේ වගේ. okay ඊට පස්සේ මම නැවතත් copy එකක් ගන්නවා මෙන්න මේ වගේ. okay ඊට පස්සේ අපි හරියටම විනාඩි 5 මාක් කරගන්නවා. ඉතින් ඒකට වල පුළුවන් timeline එක පොඩ්ඩක් ලොකු කරගෙන මෙන්න මෙතන time තියෙන තැන හරියටම 5 minute මේ විදිහට type කරන්න. මෙන්න මේ වගේ. ඊට පස්සේ අපි play head එක ගෙනියනවා කොතනද 5 minute තියෙන්නේ කියලා මම මෙන්න මේ විදිහට type කරගන්නවා. පස්සේ keyboard එකේ enter button එක මේ විදිහට press කරනවා. right මම පොඩ්ඩක් මෙන්න මේ වගේ ගානට හදා ගන්නවා 5 minute නේ. okay ඊට පස්සේ මම මේක delete කරගන්නවා. right ඊට පස්සේ මම කරන්නේ track පොඩ්ඩක් ගන්නවා. track අතරම මදි මේකට track ගොඩක් අවශ්‍ය වෙනවා. ඉතින් මම track ගන්න කරන්නේ ඔයාලා පුළුවන් track එකක් මේ විදිහට select කරන්න. ඊට පස්සේ add track දෙන්න. ඊට පස්සේ මේ විදිහට add track දෙදී track පොඩ්ඩක් create කරගන්න. right ඊට පස්සේ මම කරන්නේ මේ ටික මෙන්න මේ template එක පොඩ්ඩක් තවත් උඩට ගෙනියනවා මෙන්න මේ විදිහට. the crew trail එක පොඩ්ඩක් යටට ගෙනියනවා මෙන්න මේ වගේ. okay ඊට පස්සේ මම කරන්නේ project panel එක මේ විදිහට select කරලා right click කරලා new item වලට යනවා. new item ගිහිල්ලා මෙතන තියෙන adjustment layer එක මේ විදිහට select කරනවා. ඊට පස්සේ මේ එන window එකත් මේ විදිහටම okay කරන්න. right මේ විදිහට okay කරාට පස්සේ ඔයාලට තියෙන්නේ adjustment layer එක drag කරගෙන ඉන්න ඔයාගේ the crew trailer එකේ video එකේ උඩට track එක උඩට. right මේ විදිහට drag කරගෙන ආවට පස්සේ drag and drop කරගෙන ආවට පස්සේ ඔයාලට පුළුවන් adjustment layer එක මේ විදිහට select කරන්න. adjustment layer එක මේ විදිහට select කරලා ඔයාලට පුළුවන් lumetric color panel එකට යන්න. ඒ panel එක නැත්නම් ඔයාලට පුළුවන් window ගිහිල්ලා lumetric color panel එක ගන්න. ඊට පස්සේ මම කරන්නේ මෙතන basic collection වලට යනවා. basic collection වල පොඩ්ඩක් color grade කරගන්නවා මට අවශ්‍ය විදිහට. color grade එක පොඩ්ඩක් අවුල් මේ වීඩියෝ එකේ. right
ඉතින් මුලින්ම කියන්න ඕනි the crew trail එකේ උඩ track එකට adjustment එකක් දාන්න හේතුව තමයි මොකද අපේ template එකට මේ color grade එක import වෙන්න අවශ්‍ය නැහැ මොකද ඒකේ colors හොඳටම තියෙනවා. ඉතින් අපේ video එකට තමයි මේ color grade එක apply වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා මම කරේ adjustment layer එක select කරලා මේ තියෙන colors ටික ඔක්කොම කියන්නේ අවශ්‍ය color grade එක අපිට කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට අවශ්‍ය color grade එක කරගන්නවා. right ඊට පස්සේ මම කරන්නේ LiveonSG PNG එක මම මේ විදිහට ගානට කරගන්නවා මෙන්න මේ වගේ. ඊට පස්සේ වට බලන්න පුළුවන් ගොඩක් ලස්සන විදිහට මේ වෙනකොටත් create වෙලා ඉවරයි. මම පොඩ්ඩක් full එක 4 එකක් වගේ දාගන්නවා මොකද නැත්තම් ඔයගලන්ට කැඩි කැඩි තමයි play වෙන්නේ. මම හිතන්නේ මේ වෙනකොට මේක කැඩි කැඩි play වෙනවා කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සනට create වෙලා තියෙනවා. දැන් අපිට ඕනේ මෙන්න මේ SGI එක කියන තැන එහෙම නැත්නම් SGI එකේ position එකේ අපිට පොඩ්ඩක් අර fire එනවා වගේ හදන්න. ඉතින් ඒකට මොකද කරන්නේ? ඒකට අපිට සිද්ධ වෙනවා overlay එකක් use කරන්න. ඉතින් යට description එකේ link එකක් දාලා තියෙනවා කිව්වේ ඒකයි. ඒ overlay එකත් ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන import button එක මේ විදිහට press කරලා ඒ overlay එක මේ විදිහට import කරගන්නවා. මෙන්න මේ වගේ. ඊට පස්සේ ඒක පොඩ්ඩක් LiveonSG template එකේ උඩටම මේ විදිහට drag and drop කරනවා. එතකොට අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මම ඒක පොඩ්ඩක් 5 minute එන වගේ හදා ගන්නවා මේ විදිහට. ඊට පස්සේ මම කරන්නේ 5 minute එන තැනට ආවට පස්සේ මේක පොඩ්ඩක් cut කරගන්නවා මෙන්න මේ විදිහට. ඔයාලට පුළුවන් මේ ආකාරයට cut කරගන්න. ඊට පස්සේ මම කරන්නේ අපේ ඒ overlay එක මේ විදිහට ඔක්කොම select කරලා ඒ video clip ටික විතරක් copy කර 5 minute වෙනකන් හදාගත්තු video clips ටික විතරක් ඊට පස්සේ ඒ ටික මේ විදිහට select කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒක right click කරන්න. right click කරාට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් next කියලා option එකක්. මම ඒක press කරනවා. ඒක press කරාට පස්සේ මේ video clip එකට name එකක් දෙන්න කියලා කියනවා. මම දෙනවා මෙතන fire overlay කියලා. ඊට පස්සේ මම කරන්නේ මේක okay කරලා දානවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. මම කරන්නේ මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක මේ විදිහට select කරලා අපේ effect control window එකට යනවා. effect control window එක නැත්තම් ඔයාලට පුළුවන් window ගිහිල්ලා effect control window එක ගන්න. ඉතින් effect control window එක ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන blend mood එක screen වලට මේ විදිහට දාන්න. ඔයාලට පේනවා ඇති අපේ SGI එකේ position එකේ විතරක් මේ overlay එක මේ විදිහට යනවා. ඉතින් ඔයාලට පේනවා ඇති පොඩ්ඩක් අනිත් තැන් වලත් මේ විදිහට යනවා. ඉතින් මට අවශ්‍ය නැහැ එහෙම යනවට. මම කැමති SGI එකේ position එකේ විතරක් මේ overlay එක තියෙනවා නම් ඉතින් ඒකට මොකද කරන්නේ? ඒකට ඔයාලට පුළුවන් opacity වල තියෙන මෙන්න මේ mask button එක මේ විදිහට press කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ අවශ්‍ය ඔයාලට ඒ file එක එන්න ඕනි තැන විතරක් මේ විදිහට mask එකක් හදාගන්න. මම මේ විදිහට mask එකක් හදා ගන්නවා. right ඔන්න ඔය වගේ හදා ගන්නවා. මට මෙන්න මේ වගේ තිබුණාම හොඳටම ප්‍රමාණවත්. ඔයාලට පේනවා ඇති මේ වෙනකොට ගොඩක් ලස්සන විදිහට create වෙලා තියෙනවා. ඉතින් දැන් ඔයාලා බලනවා ඇති කො මේකට count down එකක් කියලා. ඉතින් අපි බලමු කොහොමද දැන් මේකට count down එකක් add කරගන්නේ කියලා. ඉතින් ඒකටත් ඔයාලට තියෙන්නේ සුපුරුදු පරිදි import කරගන්න ඔයා count down එක download කරගන්න description එකේ link එකක් දාලා තියෙනවා. ඉතින් count down එක drag කරගන්න කලින් මම පොඩ්ඩක් count down එක drag and drop කරන්න track එක ඉඩ හදා ගන්නවා. මෙන්න මේ විදිහට drag and drop කරගන්නවා count down එකත්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ඒකත් import වුණා ගොඩක් ලස්සන විදිහට. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන අපේ countdown එකේ 10 minute එහෙම නැත්නම් 5 minute එනකන් මේ විදිහට create කරගන්න. ඔයාලට එහෙම කිව්වට තේරෙන්නේ නැතුව ඇති. 5 minute එන්න කොතනටද අන්න එතන මම මේ විදිහට හදා ගන්නවා. ඔයාලට පේනවා ඇති මේ countdown එක 5 minute මම හරියටම 5 minute හදා ගන්නවා. right ඊට පස්සේ මම කරන්නේ මෙතන cut එකක් දාගන්නවා. control K press කරලා ඔයාලට පුළුවන් cut එකක් දාගන්න. ඊට පස්සේ backspace button එක press කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් track එක select කරලා right click කරලා එහෙම නැත්නම් ඔයාලට පුළුවන් drag and drop system එකකටත් මේක මුලටම ගේන්න clip එක. මම මෙන්න මේ විදිහට ගේනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් green screen එකක් තියෙනවා. ඉතින් කොහොමද මේක remove කරගන්නේ? මේක remove කරගන්න ඔයාලට පුළුවන් effect panel එකට යන්න. හැමදාමත් කියන වගේ effect panel එක නැත්තම් ඔයාලට පුළුවන් window tab එකෙන් ගන්න. ඊට පස්සේ මම කරන්නේ මෙතන
blur කියලා මේ විදිහට type කරගන්නවා. ඉතින් එච්චරයි type කරගන්න ඕනේ. ඉතින් ඒ ටික type කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් Gaussian blur කියලා. මේක තමයි ලෝකේ තියෙන ප්‍රසිද්ධම blur එක. ඉතින් මම කරන්නේ මෙන්න මේ විදිහට හදාගෙන මෙන්න මේ Gaussian blur එක මේ විදිහට drag කරගන්නවා අපේ firewall එකට. ඉතින් අපි තව පොඩ්ඩකින් මේකේ green screen remove කරමු. දැන්ට අපි මෙහෙම පොඩ්ඩක් තියමු. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේක blurness එකේ පොඩ්ඩක් වැඩි කරනවා. අපි අර file මේකේ මම පොඩ්ඩක් 10ට වගේ දෙනවා. 10ට වගේ දුන්නාට පස්සේ අපි දැන් බලමු කොහොමද මේක green screen remove කරගන්නේ කියලා. සහ මේ blur කරපු එක ඔයා බලන්න ඇති කොහෙද මේ blur වුනේ කියලා. ඉතින් මම ඒකට කරන්නේ ඔයාලට මෙන්න මෙතන බලන්න පුළුවන් visibility mark එක මම ඒ විදිහට ඒක පොඩ්ඩක් මේ විදිහට off කරගන්නවා. ඒක off කරගෙන ඔයාලට මෙතන බලන්න පුළුවන් අපේ file එක මම පොඩ්ඩක් ලොකු කරගන්න. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන file අපේ file අපු තැන මම firewall එකේ පොඩ්ඩක් blur කරා. ඉතින් අන්න ඒක තමයි මම Gaussian blur එක add කරේ. ඒ වීඩියෝ එකට තමයි මම Gaussian blur එක add කරේ. ඉතින් අපි දැන් බලමු අරක කොහොමද අපේ countdown එකේ කොහොමද green screen remove කරගන්න කියලා. ඉතින් මම පොඩ්ඩක් visibility mark එක නැවතත් on කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ ඒක remove කරගන්න වාට තියෙන්නේ මෙතන ultra කියලා මේ විදිහට type කරගන්න. ඉතින් එච්චරයි type කරන්න ඕනේ. ඊට පස්සේ මේ effect එක වාගේ අර countdown එකට මේ විදිහට drag and drop කරන්න. මේ විදිහට drag and drop කරාට පස්සේ ඔයාලා මෙතන බලන්න පුළුවන් ultra key කියලා effect එක. ඒ සමග ඔයාලට මෙතන බලන්න පුළුවන් key color කියලා. මේ key color ඉස්සරහින් ඔයාලට බලන්න පුළුවන් පුංචි pen tool එකක වගේ icon එකක්. මේ pen tool එකෙන් ඔයාලට තියෙන්නේ ඔයාගේ වීඩියෝ ක්ලිප් එක මේ විදිහට ළඟට ගෙනියන්න මේ pen එක. මේ pen එක ගෙනිච්චට පස්සේ ඔයාලට තියෙන්නේ green screen එක මේ විදිහට select කරලා දෙන්න. මම මේ විදිහට select කරලා දෙනවා. boom. ඔයාලට පේනවා ඇති අපේ green screen එක ගොඩක් ලස්සන විදිහට remove වුණා. ඉතින් දැන් මේ position එක මේ තියෙන position එක එච්චර හරිය නැහැ. මොකද වීඩියෝ එකේ center position වගේ තමයි මෙන්න මේ countdown එක තියෙන්නේ. ඉතින් මට ඕනේ මෙන්න මේ starting ready කියන text එක උඩට මේ countdown එක පොඩ්ඩක් කුඩා කරලා ඒ position එක හදාගන්න. මම මේ විදිහට scale එක පොඩ්ඩක් අඩු කරනවා. ඊට පස්සේ අපේ position එක මම පොඩ්ඩක් මේ විදිහට පහතට ගන්නවා. ඊට පස්සේ දකුණට ගෙනියනවා මේ විදිහට. ඔන්න වගේ හදාගන්නවා. Okay. මේ ගන්න shape. Okay. මේ ගන්න shape. ඉතින් දැන් ඔයාලා බලන්න ඇති මේකට music එකක් නැද්ද කියලා. ඉතින් music එකක් ගැන කතා කරනකොට ඔයාලට මෙතන බලන්න පුළුවන් The Crew 2 trailer එකේ music clip එක නැහැ. මම කරන්නේ අන්න ඒක ගන්නවා පොඩ්ඩක්. මොකද ඒක නැතුව බෑ. ඒක ඇඩ් කරන්න දෙන්න. Okay. ඉතින් music clip එකක් අවශ්‍ය නැහැ. මම කරන්නේ මෙන්න මේ විදිහට මම කලින් හදාගත්තු music clip එක. ඒ කියන්නේ විනාඩි 2 music clip එක විනාඩි 5ක් කරලා හදාගත්ත audition එකෙන් ඔයාලා බලන්න ඇති කොහොමද මේක හදාගත්තේ කියලා. ඉතින් මේ ගැන මම ටියුටෝරියල් එකක් කරලා තියෙනවා. බැලුවේ නැත්නම් උඩ YouTube කාඩ් එක ක්ලික් කරලා බලන්න කියලා ආරාධනය ඇතුළුව අපි මේක import කරගමු. මම කරන්නේ මේ විදිහට drag and drop system එකෙන් ගෙනියනවා Premiere එකට. මෙන්න මේ විදිහට අතාරිනවා ගිහිල්ලා. ඊට පස්සේ මේක පොඩ්ඩක් ලොකු කරගන්නවා මේ විදිහට. ඉතින් මේ music clip එකක් download කරගන්න description area එකේ link එකක් දාලා තියෙනවා. Right. ඉතින් මම කරන්නේ පොඩ්ඩක් මට මෙන්න මෙතන අර දුම වගේ එන්න ඕනේ LiveonSG කියන එකේ පොඩ්ඩක් ඒ template එක හරිය පොඩ්ඩක් දුම වගේ එන්න ඕනේ. ඉතින් ඒකට මොකද කරන්නේ අර ඉතින් අන්න ඒකටත් මගේ ඕවල් එකක් තියෙනවා. මම ඒක drag කරගෙන එනවා මෙන්න මේ විදිහට මගේ වීඩියෝ ක්ලිප් එකට. ඊට පස්සේ මම කරන්නේ මේකෙත් පොඩ්ඩක් blend mode එක මේ විදිහට screen වලට දානවා. මේ විදිහට screen වලට දැම්මට පස්සේ මේක පොඩ්ඩක් position කරගන්නවා. මම හිතන්නේ නැහැ මේක පොඩ්ඩක් සාර්ථක වෙයි කියලා. බලමු කොහකටද create කරලා. right මම ඒකේ opacity එක මේ විදිහට පොඩ්ඩක් අඩු කරනවා. මෙන්න මේ වගේ. ඉතින් opacity එක අඩු කරන්න කලින් කියන්න ඕනේ මෙන්න මේ stopwatch එක off කරගන්න. මෙන්න මේ වගේ හදා ගන්නවා. right මේ ගන්න shape මම මේකේ copy එකක් ගන්නවා මෙන්න මේ විදිහට. අපේ 5 minute හදා ගන්නකම්. ඒ කියන්නේ 5 minute පිරෙනකම් මෙන්න මේකේ copy අරගෙන හදා ගන්න. මම මේ විදිහට හදා ගන්නවා. right 5 minute වගේ එනකම් මේ විදිහට create කරගන්නවා.
මෙන්න මේ වගේ. ඕකේ ඊට පස්සේ අපේ මියුසික් ක්ලිප් එක පොඩ්ඩක් මෙන්න මේ විදිහට අඩු වෙන විදිහට හදාගන්න. ඉතින් ඒකට මොකද කරන්නේ? ඔයාලට පුළුවන් මේ දැන් මියුසික් ක්ලිප් එක අඩු වෙන විදිහට හදන්නේ ඔයාලට පේනවා ඇති. දැන් මෙතන 5 minute ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති කවුන්ට්ඩවුන් එක 0 වෙලා තියෙනවා. ඉතින් අන්න ඒක නිසා තමයි මෙන්න මේ විදිහට අපේ මියුසික් ක්ලිප් එක අඩු වෙන විදිහට හදන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට කන්ට්‍රෝල් එකත් එක්ක මෙන්න මේ මියුසික් ලයින් එක මේ විදිහට එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මියුසික් එක අඩු වෙන්න ඕනි. තන මේ විදිහට එකපාරක් ක්ලික් කරන්න කන්ට්‍රෝල් කී එක ප්‍රෙස් කරගෙන ඊට පස්සේ ඔයාලට තියෙන්නේ අන්තිමටම ක්‍රියේට් කරගත්තු ලයින් එක එහෙම නැත්නම් පොයින්ට් එක ඩ්‍රැග් කරගෙන එන්න ඔයාගේ මියුසික් ක්ලිප් එකේ යටටම. ඔයාලට ඒකට බලන්න පුළුවන් මියුසික් ක්ලිප් එක මේ විදිහට අඩු වෙලා යනවා. ඒ වගේම මම මතක් කරනවා මෙන්න මේකත් පොඩ්ඩක් නෙස්ට් කරගත්තොත් ඉතින් හොඳයි. මම මේ විදිහට නෙස්ට් කරගන්නවා. right ඊට පස්සේ පොඩ්ඩක් මෙන්න මේක පොඩ්ඩක් අඩු කරගන්නවා මේ විදිහට මියුසික් ක්ලිප් එක. ඕකේ අපි ඊට පස්සේ මම මේකත් කරන්නේ බ්ලෙන්ඩ් මූඩ් එක මේ විදිහට ස්ක්‍රීන් වලට දානවා. opacity එක value එක මේ විදිහට පොඩ්ඩක් අඩු කරගන්නවා. ඕකේ ඊට පස්සේ මම කරන්නේ දැන් the crew 2 කියන එකේ නම් scale එක පොඩ්ඩක් වැඩි කරා. scale එක වැඩි කරේ නැත්තම් මම ඔයාලට 100 දාලා පෙන්නන්න. මේ විදිහට උඩින් black bar එකක් ඇඩ් වුණා. ඉතින් අන්න ඒක නැති කරගන්න තමයි මම මේ විදිහට scale එක වැඩි කරේ. ඉතින් මම හිතනවා අර වීඩියෝ ක්ලිප් එකෙත් එහෙම නැත්නම් අපි දෙවෙනියට ඇඩ් කරගත්තු වීඩියෝ ක්ලිප් එකෙත් black bar එකක් අනිවාර්යෙන් ඇඩ් වෙලා ඇති කියලා වට පේනවා ඇති. ඇඩ් වෙලා තමයි තියෙන්නේ. මම මේ විදිහට scale එක වැඩි කරගන්නවා. ඒක වහගන්න. ඕකේ ඉතින් මම හිතනවා දැන් 100%ක්ම ඉවරයි කියලා මේ වැඩේ. අපි බලමු ස්මෝක් එකත් ඕකේ. අර පේන ඇති ගොඩක් ලස්සන ස්මූත් විදිහට LiveonSG ස්ටාර්ටින් සෝන් එක මේ විදිහට ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් ඔන්න ඔය ටික තමයි මට ඔයාට මේ ටියුටෝරියල් එකෙන් කියලා දෙන්න උවමනාව තිබේ. ඉතින් මේක එපිසෝඩ් දෙකකට කඩන්න සිද්ධ වුණේ මොකද ඩියුරේෂන් එක වැඩි වුණා වීඩියෝස් දෙකේම. ඉතින් අන්න ඒක නිසාම තමයි මේ විදිහට එපිසෝඩ් දෙකකට කඩන්න සිද්ධ වුණේ. ඉතින් ඔන්න අද ටියුටෝරියල් එක මම ඔයාලට ඩිසයින් කරලා පෙන්නුවා සහ ආයි එපිසෝඩ් කඩන්නේ නැහැ. මේ එපිසෝඩ් එක කඩන්න සිද්ධ වෙන ඩියුරේෂන් ප්‍රශ්න නිසාම තමයි. ඉතින් ඔන්න සුපුරුදු පරිදි මම ඩිසයින් කරලා පෙන්නුවා සහ ඩිසයින් කරලා ඉවර කරලා පෙන්නුවා කොහොමද මේක LiveonSG ස්ටාර්ටින් සූන් එක ප්‍රීමියර් එකෙන් ඩිසයින් කරගන්න කියලා මම හිතනවා. ඉතින් අවසාන වශයෙන් subscribers 150 ගෝල් එකට තව පුංචි subscribers ප්‍රමාණයක් තමයි මදි වෙලා තියෙන්නේ. අනිවාර්යෙන් ඉතින් මම මතක් කරනවා ගොඩක් ඉක්මනට මට subscribers 150 ගෝල් එකට යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අවසාන වශයෙන් subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරලා අපිත් එක දිගටම සිට වෙලා ඉන්න. මේ වෙනකොට 140 ගානකට අධික පිරිසක් ඒ කියන්නේ 145කටත් වැඩි ප්‍රමාණයක් අපිත් එක්ක මේ වෙනකොට එකතු වෙලා ඉන්නවා. ඉතින් මම මතක් කරනවා ඔයාලත් අපේ YouTube channel එක subscribe කෙනෙක් වෙන්න කියලා. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට මේ tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති කියලා. මොකද ඔයගේ ගොඩක් ප්‍රශ්න විසඳන්න ඇති මේ වීඩියෝ එකෙන් මම නොදන්නවා වුණාට සහ ඔයා මේක හැදුවද ගොඩක් ලස්සනට ආවද මම දුන්න ඇසස් ටික ඩවුන්ලෝඩ් කරගෙන හැදුවද මේ හැම දෙයක්ම කමෙන්ට් සෙක්ෂන් එක දාන්න. ඒකට තමයි කමෙන්ට් සෙක්ෂන් එක විවෘත කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් ආයි ටියුටෝරියල් එකක් අරන් මේ බලාපොරොත්තුෙන් මම සයින් අවුට් වෙනවා. මම සිනේ දේශත ඔයාලා හැම දෙනෙක්ටම සුබම සුබ දවසක්.